Hello guys, ඔන්න අද මං පෙන්නන්න යන්නේ මං රෙකෝඩ් කරන එකේ ෆේස් කැම් එක ඔන් කරන හැටි. මේක මං දැනුයි හොයාගත්ත එක ගැන දැන්ම කරන එක තමයි. මං රෙකෝඩ් කරන්නේ ස්ක්‍රීන් රෙකෝඩ් එකේ නෑ, ස්ක්‍රීන් එක්ස් රෙකෝඩර් උඩින් තියෙනවා. ඉතින් ෆේස් කැම් එක ඩිසේබල් වෙලා, ඔව් මං ඒක කලින් අලව් කරා, ඒක හින්දා එහෙම වැටෙනවා. ඒකේ වැටුනහම ඉස්සෙල්ලාම මෙහෙමයි වැටෙන්නේ. මේක රෙකෝඩ් වෙනවා ගාම මෙහෙම මෙහෙම වද්දි මෙහෙම වැටෙනවා ගත්ත ගමන්. සෙටින් එකට ගිහින් ගියාම ඉස්සෙල්ලාම මෙහෙම එන්නේ එන්නේ මෙහෙම. මෙහෙම ආවහම ඇප් පර්මිෂන් එකට ගිහින් not allowed එකේ කැමරා එකට යන්න ඕන. පස්සේ only allow only while using this app, ඒ කියන්නේ උඩම එක. එතකොට මෙතන කැමරා එක allow වෙනවා. ඒකේ ෆේස් කැම් එක ඕපන් කරද්දි ෆේස් කැම් එක ඕපන් වුණාම මං ඒ වුණාට කරන්න නැහැ, මං ඒ මූණ තාම රිවීල් කරපු නැති හින්දා. ඒ වගේම එක්ස් රෙකෝඩර් කියන්නේ මං හැමතිස්සෙම වගේ පාවිච්චි කරන ඇප් එක රෙකෝඩ් කරන්න. ඒක හොඳ ඇප් එකක්, ඔයගොල්ලොත් රෙකෝඩ් කරනවා නම් ඒක ගන්න ඕන. මම මේක වීඩියෝ අරන් තියෙන්නේ අප්ලෝඩ් කරාට පස්සේ ඩිලීට් කරන MB අඩු කරගන්න. හරි, දැනට මම යනවා.